ප්‍රොජෙක්ට් එකක් හදුවා. ටෙස්ට් කරන්න තැනක් ඕන ගන්න. මේකට කියන්නේ මේ බ්ලෝ පයිප් එක. බලමු එන. ඔන්න ඉතින් අපි අද ඔයගලන්ට තවත් වීඩියෝ එකක් ගෙනාවා. මේ වීඩියෝ එකෙන් අපි ඔයගලන්ට පෙන්වන්න යන්නේ ඉස්සලා දැක්කා වගේ බ්ලොග් එකක් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේක හදාගන්න හරි ලේසි. ඉස්සරම ඔයගලන්ට ඕනේ මේකට මේ වගේ මීටරයක් දිග PVC බටේකුයි ඒ වගේම රිඩියුසර් එකකුයි. ඉතින් ඉස්සරම මේක කනෙක්ට් කරගෙන පේන්ට් කරගන්නයි දෙන්නේ. ඉතින් ඒ වගේම මතක් කරගන්න ඕනේ තාමත් අපි YouTube channel එක subscribe කරලා නැත්නම් මතකයි subscribe කරන්න. ඒ වගේම වීඩියෝ හැබැයි තියෙන bell button එක click කරන්න. එතකොට අපි අලුතෙන් වීඩියෝ එකක් අප්ලෝඩ් කරපුවම ඔයගලන් දැනගන්න පුළුවන්. ඉතින් තවත් වෙලාවකින් අපි මේක පේන්ට් කරගන්න.
කොච්චර උඩ යනවද කියලා බලන්න. ඉතින් තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් මතකද subscribe කරන්න. ඒ වගේම ඔයගොල්ලෝ මේ වීඩියෝට කැමති නම් මම හිතනවා අපේ අනෙක් වීඩියෝ වලටත් ඔයගොල්ලෝ කැමති ඇති කියලා. ඉතින් අපේ channel එක ගිහලා බලන්න. ඒ වගේම like එකක් දාන්න මේ වීඩියෝ කැමති නම්. ඉතින් තවත් වීඩියෝ එකකින් මේ වගේම අපි ආයෙත් හම්බ වෙමු.